ඔයාටත් හැම වෙලාවෙම හිතෙනවද මට බෑ, මට නෑ, මේ මගේ කරුමේ, මට නම් කවදාවත් ගොඩ ඒමක් නෑ වගේ දේවල්. මේ වගේ දේවල් නිකමටවත් හිතන්න එපා. මොකද ඔයා හිතන දේවල් ඇත්තක් වෙන්න පුළුවන්. ඉතින් එහෙම කියන්න හේතුවක් තමයි මම මේ වෙලාවේ පොඩි ඔඩියෝ බුක් එකක් බලන ගමන් ඉන්නේ. මේ Rich Dad Poor Dad කියන පොත ගැන. ඉතින් එතකොට මේ කතාවේ එන Poor Dad හැම වෙලාවෙම කියනවලු I will never be rich කියලා. ඒකත් නිකන් හරියට අර අපි කියන්නේ අපිට බෑ, අපිට නෑ, අපිට කවදාවත් ගොඩ ඒමක් නෑ වගේ අර ඍණාත්මක සිතුවිලි. අන්න ඒ වගේ දේවල් කියනවලු. ඒ කිව්වා වගේම මේ poor dad ට කවදාවත් පෝසත් වෙන්න බැරි වුණාලු. ඉතින් ඒ වගේම මේ කතාවේ එන rich dad හැම වෙලාවෙම කියන්නේ මම පෝසතෙක්. එයා හැසිරෙන්නේ පෝසතෙක් විදියටලු. ඉතින් එයා ෆයිනෑන්ෂියලි බිඳුවටම වැටෙන වෙලාවටත් එයා හැසිරෙන්නේ කතා කරන්නේ පෝසතෙක් විදියටලු. ඒ වගේම එයාට පෝසතෙක් වෙන්නත් පුළුවන් වුණාලු. එහෙමනම් ඔයා හිතන දේවල් අනිවාර්යයෙන්ම වෙන්න පුළුවන්. ඒ නිසා නෙගටිව් විදියට හිතන එක වෙනුවට ඔයත් පොසිටිව් විදියට හිතන්න පුරුදු වෙන්න. එහෙමනම් මේ වගේ දේවල් දැනගන්න මනි මාස්ටර් ශ්‍රී ලංකා අපිව ෆලෝ කරලා තියාගන්නත් අමතක කරන්න එපා.